අයිබෝන් හැමෝටම සුබ දවසක්. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඉක්මනටම කොහොමද ට්‍රස්ට් වොලට් කියන වොලට් එක ක්‍රියේට් කරගන්නේ කියලා. ඒ කියන්නේ ඔයාලට සාර්ථකව ට්‍රස්ට් වොලට් එකක් හදාගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් ඉක්මනටම අපි බලමු. ඉතින් වැඩි කතා නැතුව ඉක්මනටම වීඩියෝ එක කියලා බලමු කොහොමද මෙන්න මේ ට්‍රස්ට් වොලට් එක හදාගන්නේ කියලා. ඉතින් ට්‍රස්ට් වොලට් එක හදාගන්න ඔයාලට මුලින්ම Play Store එකට හෝ App Store එකට ගිහිල්ලා ඊට පස්සේ search කරන්න ට්‍රස්ට් වොලට් කියලා. ඉතින් ට්‍රස්ට් වොලට් කියන එක search කරාට පස්සේ මේ වෙද්දි මම install කරගෙන තියෙන්නේ මෙන්න මේ විදිහට ට්‍රස්ට් crypto and bitcoin wallet කියන එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ DF platform incorporation කියන එකෙන් තමයි මෙන්න මේක ගේන්නේ. ඉතින් මෙන්න මේ app එකම ඔයාලා search කරලා install කරගෙන මෙන්න මේ වගේ open කරගන්න. open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තියෙනවා create a new wallet කියලා. ඉතින් මෙන්න මෙතන තියෙනවා private and secure. මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන යනවා මොනවද අපිට පාවිච්චි කරන්න පුළුවන් දේවල්, මේ වගේ දේවල් ටිකක් මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. right. ඉතින් මම මෙන්න මේ විදිහට create new wallet කියන එකට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේකට agree කරන්න. ඊට පස්සේ continue කරාට පස්සේ ඔයාලට password එකක් හදා ගන්න ඕනේ වෙනවා. එහෙම නැත්නම් ඔයාගේ fingerprint එක ලබා දෙන්නත් පුළුවන් ඔයාගේ mobile phone එකේ fingerprint එක තියෙනවා නම්. right. ඉතින් මෙන්න මේ විදිහට අපි password එකක් create කරගමු. ඊට පස්සේ ඒ password එක නැවත වතාවක් මෙතෙන්ට add කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට backup your wallet now කියලා එකක් එනවා. right. මෙතෙන්දි දෙනවා ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වචන 12ක මේ විදිහට set එකක්. ඉතින් මේ set එක නිවැරදිව ඔයාලා නැවත වතාවක් select කරන්න තමයි මේකෙදි තියෙන්නේ. මෙන්න මේ තුනටම tick කරන්න. tick කළා continue කියන එක දෙන්න. ඉතින් මෙතෙන්දි ඔයාලට බලා ගන්න පුළුවන් මේ දේවල් නැති වුණොත් ඔයාලට wallet එක නැවත ලබා ගන්න බෑ කියන එකේ තියෙනවා. ඉතින් ඒක නිසා මෙන්න මේ විදිහට wallet එක recover කරගන්න හෝ එහෙම නැත්නම් නැවත වතාවක් ඔයාලා phone එක reset කරලා හෝ wallet එක delete කරලා නැවත install කරත් ඔයාලට මෙන්න මේ වචන 12 අවශ්‍ය වෙනවා. ඉතින් මෙන්න මේ වචන 12 save කරලා තියාගන්න. right. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වචන 12ක් ඇවිල්ලා තියෙනවා. right. මේ තියෙන order එකටම අපි නැවත වතාවක් මේක හදන්න ඕනේ. ඉතින් ඔයාලට මේක බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට මම copy කියන එකට යනවා. copy කියන එකට ගිහිල්ලා ඊට පස්සේ අපිට මේක continue කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක screenshot ගන්න මොනවත් කරන්න බෑ. හරි. ඊට පස්සේ continue කරා මෙන්න මේක verify කරන්න එනවා. right. මම දැන් මෙන්න මේ විදිහට home එකට ගිහිල්ලා ඊට පස්සේ මගේ text box එකකට මම මෙන්න මේ වචන ටික paste කරගන්නවා. right. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට place කරගත්තට පස්සේ මෙන්න මේ තියෙන order එකට මම මේක නැවත වතාවක් හදන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මේ order එක හදාගෙන යන්නම්. හරි. ඉතින් මම දැන් අවසාන වචනේත් මෙන්න මේ විදිහට select කරගන්නවා. right. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් well done කියලා මෙතනින් වැටලා තියෙනවා. ඊට පස්සේ done කියන එකට දෙන්න. ඔන්න දැන් ඔයාගේ trust wallet එක create වෙලා ඉවරයි. ඉතින් මෙතෙන්දි මේක read more කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේක මේ විදිහට අයින් කරලා මෙතන close කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන push notification enable කරන්න කියලා. ඒ කියන්නේ මොන හරි ඔයාලට receive කරන්න එහෙම නැත්නම් outgoing transaction ගියොත් මෙන්න මේ දේවල් ඔයාලට notification panel එකේ බලා ගන්න. ඉතින් මම මේක enable කරනවා. ඊට පස්සේ දැන් ඔන්න ඔයාගේ wallet එක create වෙලා ඉවරයි. මේ wallet එකට ඔයාලට නමක් ලබා දෙන්න පුළුවන්. මෙන්න මෙතෙන්ට කැමති නමක් ඔයාලා මෙතෙන්ට set කරගන්න. ඉතින් මම මේ විදිහට Amila කියලා මෙතෙන්ට type කරගන්නවා. right. ඊට පස්සේ මේක මේ විදිහට back කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ wallet එක update වෙයි ටික වෙලාවක මේ Amila කියන එක. හරි. ඊට පස්සේ දැන් ඔන්න ඔයාලට කරන්න තියෙන්නේ මෙතෙන්දි send කරන්න receive කරන්න කොහොමද කියලා දෙන්නම්. ඉතින් ඔයාලට මොන හරි receive කරන්න අවශ්‍ය නම් මේ wallet එකට උදාහරණයක් විදිහට අපි දැන් මෙතෙන්දි USDT කියනකො මෙතෙන් search කරන්න USDT කියලා. search කරාට පස්සේ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් Tether තියෙනවා TRC20 එහෙම නැත්නම් මෙතන network දෙකක් තියෙනවා ERC20 TRC20 ඒ වගේම තමයි මෙන්න මෙතන තවත් එකක් තියෙනවා. ඉතින් මෙතනින් මට අවශ්‍ය වෙන TRC20 කියන network එකෙන් right. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක copy කරලා ඔයා ලබා ගන්න කෙනාට එහෙම නැත්නම් අපි කියමු ඔයා කාගෙන් හරි ක්‍රිප්ටෝ එකක් ලබා ගන්නවා එහෙම නැත්නම් ඔයා සයිට් එකකින් මේක ගන්නවා මෙන්න මෙතෙන්ට ලබා දෙන්න ඕනේ මෙන්න මේ ඇඩ්‍රස් එක තමයි. ඊට පස්සේ ඔයාලගේ USDT වලට මෙන්න මේක ඇඩ් වෙනවා. උදාහරණයක් විදිහට Tron කියන එක ලබා ගන්න ඕන නම් ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට Tron කියලා search කරගන්න පුළුවන්. ඉතින් Tron කියන එක search කරගත්තාම මෙන්න මේ විදිහට Tron ඔයාලට ලබා ගන්න පුළුවන් මේ TRX කියන coin එක මෙන්න මේ ඇඩ්‍රස් එකෙන්. ඉතින් මේක ඔයාලට share කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතෙන්දි copy කරලා send කරන්නත් පුළුවන්. right. ඉතින් ඔය විදිහට තමයි ලබා ගන්න. හරි. දැන් මෙතනින් send කරන්නේ කොහොමද කියලා බලමු. මෙතනින් balance එකක් නැති නිසා මේක පෙන්වන්න විදියක් නැහැ. send කියන එකට ගියාට පස්සේ ඔයාලට කරන්න තියෙන මෙතනින් අවශ්‍ය coin එක select කරලා ඊට පස්සේ අපේ ළඟ තියෙන coin එකෙන් මේක send කරන්න පුළුවන්
එයාලගේ අදාළ ඇඩ්‍රස් එකට. ඒ කියන්නේ දැන් ඔයා යාළුවෙට යවනවා නම් ඒ ඇඩ්‍රස් එක ලබාගෙන ඊට පස්සේ ඔයාට පුළුවන් යාළුවට මෙන්න මේක හරහා send කරන්න. ඒ වගේම තමයි මේකේ තියෙන buy, ඒ වගේම swap කියන එකත් ඔයාට බලා ගන්න පුළුවන්. මොනවා හරි coin එකක් ඔයාට තියෙනවා නම් ඒ coin එක වෙනත් coin එකක් විදිහට හරව ගැනීමේ හැකියාවත් මෙන්න මේ wallet එකේ ඔයාට ලබා දීලා තියෙනවා. හරි ඉතින් ඔන්න විදිහට තමයි Trust Wallet කියන wallet එක හදාගන්නේ හරිම ලේසියෙන්. ඉතින් ඔයාලට මොනවා හරි cryptocurrency එකක් ලැබුණොත් මේකට එහෙම නැත්නම් මොනවා හරි transaction එකක් සිද්ධ වුණොත් මෙන්න මෙතෙන්ට ගිහිල්ලා ඔයාලට notification කියන එකෙන් බලන්නත් පුළුවන්. හරි ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වගේම තවත් යාළුවෙක්ට වැදගත් වෙයි. ඒක නිසා share කරන්න. ඒ වගේම තමයි channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න. එමුනම් ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක්.